කළ යුතු කෙනාට ගරු කරන්නේ නැතිකොට චෛත්‍ය රාජානන් වහන්සේ තියෙන්නේ වැඳින්න පුදන්න ගරු කරන්නනේ. ගරු කරන්නේ නැතුව ෆොටෝ ගහනවා. සෙල්ෆි ගහනවා. ඔහු ඉස්සරහ බුදුරජාණන් වහන්සේ පිටිපස්සේ සෙල්ෆි. බෝධීන් වහන්සේ නමක් ළඟ ගරු කරන්නේ නැතුව ෆොටෝ ගහනවා, සෙල්ෆි ගහනවා. සංඝයා ළඟ ගරු කරන්නේ නැතුව ෆොටෝ ගහනවා, සෙල්ෆි ගහනවා. ඊළඟට ධාතුන් වහන්සේලා ළඟ ෆොටෝ ගහනවා, සෙල්ෆි ගහනවා. ගරු කළ යුතු අයට ගරු කරන්නේ නැතකොට මෙලොවදීම තමන්ගේ මූණේ පාට අඩු වෙනවා කියලා තියෙනවා. තමන්ගේ වරණේ සිරියාව අඩු වෙනවා. ගරු කළ යුතු අයට ගරු නොකරනකොට. තමන්ට මනුස්ස ලෝකේ ජීවත් වෙන්න තියෙන ආයුෂ තප්පර ගානකින් හෝ පැය ගානකින් හෝ දවස් ගානකින් හෝ අඩු වෙලා යනවා කියනවා ගරු කළ යුතු කෙනාට ගරු නොකරනකොට. ඊළඟ එක තමයි එයාලට ඉපදෙන දරුවන්ට අම්මගේ තාත්තගේ ආයුෂ වලට වැඩිය ආයුෂ අඩු වෙනවා. අම්මයි තාත්තගේ ආයුෂ වලට වැඩිය ආයුෂ අඩු වෙනවා ගරු කළ යුතු කෙනාට ගරු නොකිරීමේ පාප කර්මය..